ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඊට කලින් මුලින්ම අපිත් එක්ක අද අලුතින් යාළුවෙක් එකතු වෙනවා නම් මුලින්ම කරන්න ඕන ඔයාලා මේ පාඩමට කලින් අපේ පළවෙනි පාඩම බලන්න. පාඩම් කීපයක් මම මේ වෙනකොට ඔයාලට දීලා තියෙනවා. ඉතින් මේ වැඩසටහනේ මුලින් ඉඳලා බලාගෙන යන්න. ඒ හැම පාඩමකම links ටික පල්ලෙහා description එකේ මම ඔයාලට දීලා තියෙනවා. ඉතින් ඔයාලට මම හැමදාම වගේ ගොඩක් සරල ගොඩක් චූටි වාක්‍ය කියලා දෙනවා. ඒ වගේම වාක්‍ය ටිකක් අලුත් වාක්‍ය ටිකක් අදත් මම ඔයාලට කියලා දෙනවා. අපි එහෙනම් වැඩි වෙලා ගන්නේ නැතුව ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය මොනවද කියලා. ඉතින් අද මුල්ම වාක්‍ය තමයි Where can we buy a good computer? Where can we buy a good computer? ඒ කියන්නේ අපිට හොඳ කම්පියුටර් එකක් ගන්න පුළුවන් කොහෙන්ද? Where කියන්නේ කොහෙන්ද? කොතනින්ද? Can we buy? ඒ කියන්නේ අපිට ගන්න පුළුවන් a good computer. ඒ කියන්නේ හොඳ කම්පියුටර් එකක්. buy කියන්නේ ගන්නවා. සල්ලි දීලා ගන්නවා කියන එක තමයි buy කියලා කියන්නේ. ඊළඟට තියෙනවා we can buy it from computer shops. We can buy it from computer shops. ඒ කියන්නේ අපිට ගන්න පුළුවන් එක computer shops වලින්. We can buy it. ඒ කියන්නේ අපිට ඒක ගන්න පුළුවන් from computer shops. Computer shops වලින්. අපොස සාමාන්‍ය පෙළ ගණිතයේ සාර්ථකව සමත් වීමට අවශ්‍ය සියලුම පාඩම් කොටස් මෙන්ම අපොස උසස් පෙළ තොරතුරු තාක්ෂණය සහ වෙබ් නිර්මාණ පිළිබඳ මුල සිට සරලව ඉගෙන ගැනීමට ඔබට හෝ ඔබගේ දරුවාට අවශ්‍යයි නම් දැන්ම Knowledge Hub YouTube channel එක වෙත පිවිසෙන්න. සියලුම පාඩම් කොටස් මුල සිට උදාහරණ සහිතව සරලව පැහැදිලි කර ඇත. මෙවර සාමාන්‍ය පෙළ සඳහා පෙනී සිටින දරුවන්ට මෙන්ම 8, 9, 10 ශ්‍රේණි දරුවන් සඳහා විශේෂයි. ඔබට පහත ඩිස්ක්‍රිප්ෂන් එකෙන් මෙම channel එක වෙත පිවිසිය හැක. ගණිතය උගනිමු, ජීවිතේ ජයගමු. Knowledge Hub. ඊට පස්සේ තියෙනවා It's better to buy a UPS. It's better to buy a UPS. ඒ කියන්නේ UPS එකක් ගන්න එක වඩා හොඳයි. ඉතින් ඔයාලා දන්නවා ඇති මේ UPS එක කියන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ තියෙනවා Why do we need a UPS? Why do we need a UPS? ඒ කියන්නේ ඇයි අපිට UPS එකක් ඕනේ? Why do we need? ඒ කියන්නේ ඇයි අපිට ඕනේ a UPS එකක්. ඊළඟට තියෙනවා If we have a UPS, we can continue the work even if there's a power failure. ආපහුසරයක් බලන්න. If we have a UPS, we can continue the work even if there's a power failure. ඉතින් ඔයාලට හිතනවා ඇති මේ වාක්‍ය ගොඩක් අමාරුයි මේක දිග වාක්‍යයක් කියලා. ඒත් මේක අමාරු වාක්‍යයක් නෙවෙයි. මම ඔයාලට මේක ටිකෙන් ටික කියලා දෙන්නම්. ඉතින් සමහර විට ඔයාලා මේ if දාලා කියන්න දන්නවා ඇති. සමහර අය දන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හිතන්න යන්න එපා. මෙන්න මේ ටික විතරක් බලන්නකෝ. If we have a UPS. If we have a UPS. මේකෙනුත් ඔයාලා if එක චුට්ටක් දැනට අමතක කරලා මේ ටික විතරක් කියවලා බලන්නකෝ. We have a UPS. ඉතින් ඕක ඔයාලා හැමෝම දන්නවා මොකක්ද ඒ කියන්නේ අපිට UPS එකක් තියෙනවා. We have a UPS. අපිට UPS එකක් තියෙනවා. එහෙනම් we have a UPS කියන්නේ අපිට UPS එකක් තියෙනවා. If we have a UPS කිව්වොත් ඒ කියන්නේ අපිට UPS එකක් තියෙනවා නම් කියලා කියන්නේ. if නැතුව අපි ඉස්සෙල්ලා කිව්වේ අපිට UPS එකක් තියෙනවා. if දාලා කියනවා නම් අපිට UPS එකක් තියෙනවා නම් කියලා කියවෙනවා. මේක බලන්නකෝ. I have a pen. ඒ කියන්නේ මට පෑනක් තියෙනවා. If I have a pen. මට පෑනක් තියෙනවා නම් I have a bag. ඒ කියන්නේ මට බෑග් එකක් තියෙනවා. If I have a bag. මට බෑග් එකක් තියෙනවා නම් මම හිතනවා ඔයාලට මේක දැන් තේරෙනවා ඇති කියලා. මම දැන් මේ කියලා දුන්නේ ගොඩක් සරල විදිහට. මේක ගැන ගොඩක් දේවල් කියලා දෙන්න තියෙනවා. ඉතින් ඒක මම ඔයාලට වෙනම පාඩමක් විදිහට ඉස්සරහට කියලා දෙන්න. දැනට මම ඔයාලට මේ කිව්ව දේ මතක තියාගන්න. ඉතින් එහෙනම් අපි ඊට පස්සේ ටික බලමු. If we have a UPS. එතනට වෙනකන් ඔයාලට තේරෙනවා ඇති. ඊට පස්සේ තියෙනවා we can continue the work. We can continue the work. ඒ කියන්නේ අපිට වැඩ කරන්න පුළුවන් even if there's a power failure. even කියන්නේ මෙතන උනත් කියන එක. even if there's a power failure. ඒ කියන්නේ කරන්ට් නැති උනත් කියන එක. දැන් මේ ඔක්කොම ටික අපි පොඩ්ඩක් බලමු. if we have a UPS. ඒ කියන්නේ අපිට UPS එකක් තියෙනවා නම් we can continue the work. ඒ කියන්නේ අපිට වැඩ කරගෙන යන්න පුළුවන් even if there's a power failure. ඒ කියන්නේ කරන්ට් නැති වුණත්. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට මේ වාක්‍ය දැන් තේරෙනවා ඇති කියලා. අපි බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. How much is a computer table? ඒ කියන්නේ computer table එකක් කීයක් වෙනවද කියලා අහනවා.
how much is a computer table? how much කීයක් වෙනවද is a computer table? computer table එකක්. ඊට පස්සේ තියෙනවා I don't know it exactly. I'll ask my father and tell you. අපහුසරයක් බලමු. I don't know it exactly. ඒ කියන්නේ මම ඒක හරියටම දන්නේ නැහැ. ඉතින් exactly කියලා කියන්නේ හරියටම. I don't know it exactly. මම ඒක හරියටම දන්නේ නැහැ. I'll ask my father and tell you. ඒ කියන්නේ මම මගේ තාත්තගෙන් අහලා ඔයාට කියන්නම්. එහෙනම් I don't know it exactly. I'll ask my father and tell you. මම ඒක හරියටම දන්නේ නැහැ. මම මගේ තාත්තගෙන් අහලා ඒක ඔයාට කියන්නම්. ඊළඟ එක Where's your father? ඒ කියන්නේ ඔයාගේ තාත්තා කොහෙද? Where's your father? ඔයාගේ තාත්තා කොහෙද? ඊළඟට තියෙනවා He is working today. ඒ කියන්නේ ඔහු අද වැඩ. He is working today. ඔහු අද වැඩ. ඊළඟට අහනවා Where does he work? ඒ කියන්නේ ඔහු කොහෙද වැඩ කරන්නේ? Where does he work? ඔහු කොහෙද වැඩ කරන්නේ? ඉතින් මම හිතනවා ඔයාලට මේ does කියලා දාපු එක ප්‍රශ්නයක් නැතුව ඇති කියලා. හැබැයි අමතක කෙනෙක් ඉන්නවා නම් මම ඔයාලට මේක චුට්ටක් දැන් මතක් කරලා දෙන්නම්. he කියන්නේ එක්කෙනයි. එහෙනම් අපි do නෙමෙයි දාන්නේ does කියන එක. එක්කෙනෙක් කිව්වම he, she, it ඒ වගේම කාගේ හරි නමක් අන්න ඒ විදිහට එක්කෙනෙක් ඉන්න තැනකට මේ does කියන එක දාන්න පුළුවන්. ඒ කියන්නේ මේ does කියන එක අපිට ඒකවචන පදයක් එක්ක දාන්න පුළුවන්. ඒකේ අනිත් පැත්ත තමයි අපිට do කියන එකට දාන්න වෙන්නේ. එහෙනම් ගොඩක් අය ඉන්න තැනකට මේ do කියන එක දාන්න පුළුවන්. එහෙනම් මම කියන එකත් ඇතුළුව ඕනම බහුවචන පදයක් එක්ක අපිට මේ do කියන එක දාන්න පුළුවන්. I, we, you, they, boys, girls, children, people අන්න ඒ වගේ ඕනම බහුවචන පදයක් එක්ක මේ do කියන එක දාන්න පුළුවන්. එහෙනම් ඔයාලට දැන් මේක පැහැදිලි ඇති where does he work කියලා දාලා තියෙන්නේ ඇයි කියන එක. ඉතින් එහෙනම් අපේ අද අන්තිම වාක්‍ය තමයි My father works in a bank. He is a manager. අපහුසරයක් බලමු. My father works in a bank. He is a manager. ඒ කියන්නේ මගේ තාත්තා වැඩ කරන්නේ බැංකුවක. ඔහු කළමනාකරුවෙක්. My father work නෙමෙයි my father works කියලා කියන්න ඕනේ. මෙතනදී father කියලා කියන්නේ එක්කෙනයි. එතකොට ක්‍රියාපදයක් ආවොත් මම ඔයාලට කියලා තියෙනවා ක්‍රියාපදය අගට අන්තිමට s කියන එක එකතු කරන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් ඒකයි මෙතනට work කියන්නේ නැතුව works කියලා කිව්වේ. නිකන් හිතන්න මෙතන father නැතුව fathers කියලා තිබ්බනම් එහෙනම් works කියන්න බෑ work කියලා කියන්න ඕනේ. මොකද ගොඩක් අය ඉන්න නිසා. In a bank ඒ කියන්නේ බැංකුවක. He is a manager ඒ කියන්නේ ඔහු කළමනාකරුවෙක්. ඉතින් ඔය වාක්‍ය ටික එහෙනම් ඔයාලා හොඳටම පොඩි අයත් එක්ක පුරුදු වෙන්න. ඉතින් ඔය වාක්‍ය ටික තමයි ඔයාලට මේ සතියේදී පුරුදු වෙන්න තියෙන්නේ. ඔයාලත් හොඳට මේවා පුරුදු වෙලා පොඩි අයත් එක්කත් මේවා හොඳටම පුරුදු වෙන්න සරලව එයාලට කියලා දෙන්න. අපි එහෙනම් තවත් අලුත් පාඩමකින් ලැබෙන සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.